3කින් 230ක ප්‍රොෆිට් එකක්. ජූනි 26 දීපු සිග්නල් එක පැය 3ක් යද්දි 230ක ප්‍රොෆිට් එකට ගිහලා තියෙනවා. අපි ඒක ලයිව් රන් වෙන එක බලමු. රෙඩි වෙන්න කියලා මැසේජ් එකක් දීලා විනාඩි 10කින් වගේ සිග්නල් එක දීලා තියෙනවා. අප් පර්චේස් නෝ කියලා මේ විදිහට තමයි සිග්නල් එක දෙන්නේ. ලෙවරේජස් දෙක මෙතන මාක් කරලා තියෙනවා. මාකට් එක මෙතන තියෙනවා. Stock management trading plan video ඒ සේරම ඉන්ඩිවිජුවලි හැමෝටම දීලා තියෙන්නේ. ටේක් ප්‍රොෆිට්ස් කියනත් ඒ වීඩියෝ එක තමයි තියෙන්නේ. ඔන්න TP1 hit වෙලා තියෙනවා 130, TP2 90, TP3 200 hit වෙලා තියෙනවා. අපි බලමු දැන් කොහොමද මේක ලයිව් රන් වෙන්නේ කියලා. මේ වෙද්දී 160ක වගේ රන් වෙනවා. මේක මේ 160 තිබ්බට 230 හිට් කරලා තියෙන්නේ මේ. එතන තියෙන්නේ කලින් සිග්නල් එකක්. ඒකත් 140ක් වගේ ආසන්නව රන් වෙනවා. මේ තියෙන්නේ අපි ගත්ත BTC USD trade එක. මේක නම් VIP signal එකක් නෙමෙයි. හරි. මේක පොඩි අපි ටෙස්ටිං එකට ගත්ත එකක්. අපි ඉස්සරහට මේ වගේ සිග්නල් දෙන්නත් try කරනවා. මේ තියෙන සිග්නල් එකක් 150 වගේ ප්‍රොෆිට් එකකින් රන් වෙනවා. රිපෝට්ස් වලට ගිහිල්ලා බලමු. ඔක්කොම ට්‍රේඩ්ස් තියෙනවා පහක්. ඒ පහේ ටෝටල් ප්‍රොෆිට් එක තියෙනවා ඩොලර් 40ක්. මෙන්න මේ BTC USD trade එක සිග්නල් එකක් නෙමෙයි, අනිත් ඒවා සේරම සිග්නල් අනිත් හතරම. ඒක 230 හිට් කරලා තියෙනවා. මේ විදිහට අපි දෙන සිග්නල් එක ට්‍රේඩ් එකක් කරන් ප්‍රොෆිට් කරන්න කැමති නම් බයෝ එකේ තියෙනවා මෙන්න මේ Telegram channel එකේ link එක. මේකට ජොයින් වෙලා මෙන්න මේ යූසර් නේම් එකට අපිට මැසේජ් එකක් දාන්න.